ආයිබුවන් කියලා පිළිගන්නවා. අදත් ටික කික් මගේ යාළුවෝ හැමෝම පොඩ කාලයකට පස්සේ වීඩියෝ කරගෙන ඉන්නේ යාළුවනේ. එහෙනම් අනිවාර්යෙන් මතක් කරලා යට තියෙන රතු බට subscribe බටන් ක්ලික් කරන්න. අද ඔයාලට අරන් ආවේ කොහොමද ඔයා හරියටම FB account එකක් create කරන්න කියලා. ඒ කියන්නේ කවදාවත් කරන්න. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට. මේ ටෙක් ගීක් channel එක මේ විදිහට ඔයා මුලින්ම ඔය ෆෝන් එකේ Facebook app එක download කරලා පස්සේ මේ විදිහ icon එනවා. ඔයා ඊට පස්සේ ඒක යට තියෙන create a new account කියන එකට ක්ලික් කරලා මේ විදිහට ගියාට පස්සේ ඔයාගෙන් අහනවා what's your name කියන ප්‍රශ්නේ. ඊට පස්සේ ඔයා මෙතෙන්ට ඔයාගේ last name එකත් ඒ වගේම second name එකත් දෙන්න ඕනේ. දීලා next කරාට පස්සේ ඔයාගේ birth එක fill කරන්න එනවා. ඔයා ඒකත් ඒ විදිහට fill කරගත්තාට පස්සේ ඔයාගේ gender එක අහනවා. ඔයා ඊට පස්සේ මේ විදිහට gender එක fill කරගන්න. gender එක fill කරගෙන අවසන් වුණාට පස්සේ ඔයාගෙන් ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා. ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙන්න ඕනේ. ඒ කියනවා Facebook හදන ෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙන්න ඕනේ. ඔයා මේක දුන්නාට පස්සේ ඔයා කෝඩ් එකක් එනවා. එවි ඔයාව මේ කෝඩ් එක ඔටෝමැටික් සේව් වෙනවා. ඊට පස්සේ මේ වගේ ඔයාලට මෙසේජ් එකක් එනවා. ඕකෙන් පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එකක් දාන්න කියලා ඇවිල්ලා ඔයාගේ creating account කියන විදියට account එක create වෙනවා. ඊට පස්සේ මේ විදියට විනාඩි 5ක් වගේ කාලයක් මේක load වෙනවා. load වෙලා ඉවරලා මේ විදිහේ like button එකත් එක්ක ඔයාලට ආයෙ sign in එකක් load වෙනවා. ඊට පස්සේ ඔයාගේ අර barcode එක මේ විදිහට උඩ message එකේ කියනවාට දකින්න ඇති. ඒක automatically ඔයාගේ phone එකට save වෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔය message එකක් එනවා මේ password එක කැමති නම් save කළ හැකි. save කළ හැකි නැත්නම් නිකන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මුලින්ම යාළුවෝ 5 දෙනෙක් invite කරන්න එක. ඒ වගේම ඔයාගේ phone එකේ තියෙන all numbers වලට invite දීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ Facebook app එක open වෙනවා. එහෙනම් යාළුවෝ